දැන් මට පේනවා මගේ මිත්‍රයා මංගල සමරවීර මැතිතුමා සහ රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේ ආර්ථිකේ කඩාවැටලා දැන් මේ ලොකු අමාරුවක් වැටලා තියෙන්නේ මේ 51 දින 51 වෙච්ච කෙලියේ හින්දා තමයි කියලා කියන්නේ ලොකු උත්සාහයක් ගන්න. ඔබතුමාලා දන්නවා 2005 රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ ආණ්ඩුව පෙරළල චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග ජනාධිපතිනිය යටතේ මහින්ද රාජපක්ෂ මැතිතුමා හදන ආණ්ඩුව ගන්නකොට මේ රටේ ණය අනුපාතය දළ දේශීය නිෂ්පාදනයත් එක්ක 104% කිට් වෙලා 99% දක්වා ඇවිල්ලා තිබේ චන්ද්‍රිකාගේ යුගයේ අන්තිම ඒ 2010 99 හැබැයි රනිල් යුගයේ ඒක 104 දක්වා ගියා. ඒ වගේම ඒ කාලය තුල මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා යුද්ධයට පැටළුණා. එතුමා 2004 අගමැති වෙලා 2005 වෙනකොට ජනාධිපති වුණා. එතුමා යුද්ධයට පැටළුණා. යුද්ධයකදී රටේ ආර්ථික රපතල අර්බුදයකට යන බව අපි කවුරුත් දන්නවා. ඒ යුද්ධේ යන අතර ලෝකයේ අර්බුද තුනක් එනවා. ඒක තමයි එකක් ලෝක ආහාර අර්බුදය, ලෝක මූල්‍ය අර්බුදය සහ ලෝක තෙල් අර්බුදය. තෙල් 147% වැඩි වෙලා එක පාටම 25%ක් එනවා. මේ ඇතිවෙච්ච මූල්‍ය අර්බුදය ආර්ථික විද්‍යාඥයෝ දකින්නේ 1929 ලෝකයේ ඇතිවෙච්ච පළවෙනි ආර්ථික අවපාතයටත් වඩා සමහර පැතිවලින් දරුණුවට ආවා කියලා ආර්ථිකය. ඒක හොඳට පේනවා ලෝකයේ ආර්ථික සංවර්ධනයේ කඩාවැටේ 3.23 තිබ්බ එක 2.5ට කඩාගෙන ආසියාවේ ආර්ථික සංවර්ධන වේගය කඩාගෙන වැටෙනවා. දකුණු ආසියාවේ ආර්ථික සංවර්ධන වේගය කඩාගෙන වැටෙනවා. සංවර්ධිත රටවල් හුඟක් ඍණ වෙනවා. ජපානය වගේ රටවල් ඍණ සංවර්ධනයකට. හැබැයි මේ කාලේ ලංකාව යුද්ධයකට පැටලිලා රටේ සකල වස්තු යුද්ධයට කැප කරලා රට ඉස්සරහට යමින් මේ අර්බුද තුනටත් මුහුණ දීලා අපි මේ මහා අර්බුදයේ වෙලාවෙත් රටේ ආර්ථිකය 3.7 නවත්ත ගන්න. දැන් මේ 2015 වෙනකොට 2005 ඩොලර් 800 විතර තිබ්බ ඒක පුද්ගල ආදායම ඩොලර් 3900ට 4000ට ලං වෙනවා. මේක තා පැහැදිලිව රටක සංවර්ධනයේ ඉදිරිපත් කරන දර්ශකයක්. බිලියන 17ක් තිබ්බ ඇමරිකානු ඩොලර් රටේ දළ ජාතික නිෂ්පාදනය බිලියන 70 දක්වා කියලා යනවා. 82 බිලියන 82 දක්වා 82 දක්වායි කියලා යනවා. ඒකත් ඉතා පැහැදිලිව අපි බිලියන 17 ඉදදී ඇෆ්ගනිස්තානයක් 17යි. අපි 70ට යනකොටත් ඇෆ්ගනිස්තානේ 17යි. හැබැයි අපි 77 82 දක්වා ගියා. එනිසා දුප්පත්කම 114 තිබිලා 106ට බහිඳ විරකියාව 104.3ට පහළට යනවා. ඉතින් ලෝකයේ ආර්ථිකයේ නැගිටින ආර්ථික දර්ශන සියල්ල 2015 වෙනකොට ඒ අපේ ආණ්ඩුවේ තිබ්බා.